ලංකාවට ආවේනික ගසක් ලෙස වර්ධනය වන මෙම ශාකය බහුලව තෙත් කලාපයේත් වියලි කලාපයේත් දැකිය හැක. මෙය ඉතා හොඳින් වැඩුණුවේ තෙත් කලාපයේ වන අතර අඩි 3ක් හෝ 4ක සීමාවක උසක් බහුලව දැකිය හැක. සිංහල නම මැල්ල ලෙස භාවිතා කරයි. සිංහල ආයුර්වේදයේ සර්ප විෂ මර්දනය කරන ඖෂධයක් ලෙස භාවිතා කරයි. සර්ප දෂ්ට කිරීමකදී ආයුර්වේද ප්‍රතිකාර ඖෂධ සෑදීම සඳහා මෙම ශාකයේ කොළ මුල් පොතු භාවිතා කරයි. ලාංකීය ග්‍රාමීය ජනතාව මෙම ශාකයේ පත්‍ර දළු කාලයේදී කොළ සම්බෝලයක් ලෙස භාවිතා කරන අතර මෝරපු කොළ පොල්තරෙන් බැද බත් හා කොස් ආහාර ගන්නා විට බැදුමක් ලෙසත් කටගැස්මක් ලෙසත් කෑම රුචිය වඩන බැදුමක් ලෙස ආහාරට ගෙන ඇත. වර්තමානයේ භාවිතා කරන පපඩම් වලට සමාන ඈත අතීතයේ ග්‍රාමීය ජනතාව මෙම කොළ තෙලෙන් බැද ආහාරට ගෙන ඇත. මෙයින් ශරීරයේ වාත පිත සෙම් සමනය වන බව ආයුර්වේදයේ හඳුන්වයි. දැන් අප වීඩියෝ එකට යොමු වෙමු. ආයිබෝවන් මාගේ YouTube නාලිකාවට ඔයාලගෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ අප අතරින් බැහැරව යන මැල්ල කුල සම්බෝලය නිවසේදී හදාගන්නේ කොහොමද කියලා. ඉතින් දැන් අපි බලමු සම්බෝලය හදාගන්න ආකාරය. මම නම් අද මගේ ගෙදර මැල්ල කොළ ගහෙන් තමයි කොළ ටික කඩාගත්තේ. ඉතින් මම දළු ටිකක් තමයි කඩාගෙන ආවේ. මේ ආකාරයෙන් දණ්ඩෙන් දළු ටික ඉවත් කරගන්න. මේක ඔයාලට සම්බෝලයක් වශයෙන් ගන්නත් පුළුවන්, මැල්ලුමක් වශයෙන් ගන්නත් පුළුවන්. මේ ආකාරයෙන් හොඳින් ලුණු දාලා දෙපාරක් තුන් පාරක් සෝද ගන්න. මම ඔයාලට හැමදාම කියනවානේ අනිවාර්යෙන් ස්වභාවික දේවල් නේ මොන දේ ආහාරයට ගත්තා දෙපාරක් තුන් පාරක් සෝද ගන්න කියලා. මොකද මේ වගේ අනිවාර්යෙන් කෘමීන් එහෙම ඉන්නවා. ඔයාලත් නිතර නිතර මේවා ආහාරයට ගන්න. දැන් මම මගේ කොළ ටික සෝදාගෙන ඉවරයි. මේ ආකාරයෙන් දැන් කපා ගන්න. ඔයාලා මාව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මොකද මම අලුත් වීඩියෝස් දානකොට ඔයාලා notification එකක් එනවා. එතකොට ඒ වීඩියෝස් ඔයාලට ඉක්මනට බලා ගන්න පුළුවන්. මේ ආකාරයෙන් හීනෙට කපා ගන්න. මීට අමතරව මම beauty tips ගේනවා, juice වර්ගත් ගේනවා. මේ ආකාරයෙන් භාජනයකට දාගන්න කපාගත්තු කොළ ටික. දැන් අපි අමුද්‍රව්‍ය පොඩ්ඩක් බලමු. රතු ලුණු, දෙහි, අමු මිරිස්, ගම් මිරිස්, ගාගතු පොල්, ලුණු අවශ්‍ය වෙනවා. මම නම් අද රතු ලුණු ගිරි 5-6ක් ගන්නවා. ඒකත් මේ ආකාරයෙන් හීනුවට කපා ගන්න. ඇත්තටම රතු ලුණුත් අපේ ඇස් පිනීමට ගොඩක් හොඳයි. පීනිස් රෝගීන්ට ගොඩක්ම හොඳයි. සෙම නසනවා, ආහාර ජීර්ණ පද්ධතිය පහසු කරනවා. ඉතින් නිතර නිතර ඔයාලත් රතු ලුණුත් වැඩිපුර ආහාරයට ගන්න. මෙන්න මේ ආකාරයෙන් හීනියට කපාගත්තු රතු ලුණු ටික මම දැන් කපාගත්තු කොළ ටිකට දාගත්තා. අමු මිරිස් හීනියට කපා ගන්න. ඔයාලා ස්වභාවික දේවල් ආහාරයට ගන්නවා නම් ඇත්තටම ලෙඩ රෝග ගොඩාක් හැදෙනම අඩුයි. මෙන්න මේ ආකාරයෙන් එකත් කපාගත්තු කොළ ටිකට දාගන්න. දැන් රසායනික ලුණු දාගන්න. ගම්මිරිසු ටිකක් වැඩියෙන් දාගන්න. අද නම් මම පොඩ්ඩක් වැඩිපුර දාගන්නේ. දෙහිත් රසායනික දාගන්න. දැන් මම මගේ සම්බෝලේ හදාගෙන ඉවරයි. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.